දුම දාගෙන එන කිරිමාළු ඩොල්ෆින් එකක්, මෙන්න සීෆුඩ් තාච්චියක් බූ අල්ලෝ එක්ක, මෙන්න සවාන 3750 3 in 1. සවාන තුනට බෙදලා තුනේම තියෙනවා රයිස් නුඩ්ල් ඒත් එක්කම කොත්තු. ඉතින් මේ තුනෙන් ඔයා කන්නේ මොනවාද කියලා තෝරාගෙන බෙදාගෙන කන්න පුළුවන්. කොච්චි sauce, chilli paste, chicken gravy එක්ක ඔයාලට ඕන නම් සොසේජ් එකත් ගන්නත් පුළුවන්, චිකන් ගන්නත් පුළුවන්. මේ වටලප්පම් එක ෆ්‍රී හම්බෙන්නේ මේ සවාන ගත්තොත්. කොහමද රස පාට? මේ තමයි ඩොල්ෆින් එක දුම දාගෙන එන්නේ උණු උණුවෙන් කන්න. මෙන්න කිරි මාළුවා මේකත් එක්ක ෆ්‍රයිඩ් එග් එකයි කිරි මාළුවකුයි හම්බ වෙනවා. සුපිරි රසක් තමයි මේකට නම් තියෙන්නේ. සීෆුඩ් පෙරේතයන්ට තමයි මෙන්න මේ සුපිරි සීෆුඩ් තාච්චිය. පේනවනේ තියෙන අයිටම් ගොඩ, බූ වල්ලෝ, කකුළුවෝ, ඉස්සෝ, දැල්ලෝ විතරක් නෙමෙයි මාළුවෙකුත් ඉන්නවා මේ සුපිරි සීෆුඩ් තාච්චියේ. එක පැත්තක රයිස් අනිත් පැත්තේ නූඩ්ල්. මේක නම් ඩිප් කරන් කන්නත් එක්ක තමයි එන්නේ සුපිරි සීෆුඩ් තාච්චිය. මෙයාලා ගාව කෑම විතරක් නෙමෙයි එක එක ජාතියේ බෙවරේජ් වර්ගත් තියෙනවා. ඉතින් පාට පාට මොහිටෝ වර්ග, මිල්ක් ෂේක් වර්ග ඕන තරම් බෙවරේජස් වර්ග මේගොල්ලෝ ගාව තියෙනවා. මැටි හට්ටිය දාලා රයිස් ඇන්ඩ් කරි එකක් කද්දි ගමේ කම එනවා ඇඟට රුපියල් 750 ගමේ කම ඇඟට ගන්න පුළුවන් සුපිරි රයිස් එකක් තමයි මේ තියෙන්නේ. චිකන් කට්ලට්, වම්බොටු මෝජු, පරිප්පු, අල, පපඩම් බැදලා මිරිසුත් එක්ක තියෙනවා මේ රයිස් ඇන්ඩ් කරි එක අනං කදි තමයි මේකට තියෙන්නේ නෙක්ස්ට් ලෙවල් රසය. රීසනබල් ප්‍රයිස් එකකට මෙච්චර රස කෑම දෙන්නේ GB restaurant. මේක තියෙන්නේ තලවතුගොඩ. ලස්සන ෆොටෝ ලොකේෂන් ප්‍රයිවට් රූම්ස් විතරක් නෙමෙයි මේකේ තියෙනවා තියටර් රූම් එකකුත්. ඔකට ෆිල්ම් එකක් බලන්න පුළුවන් කන ගමන් සෙට් වෙලා. ප්‍රයිවට් රූම්ස් උත් තියෙන නිසා හොඳ පාටියක් දාන්න පුළුවන් සුපිරි ප්‍රයිවසි එකක් එක්කම ෆ්‍රෙන්ඩ්ලි ස්ටාෆ් එකක් ඉන්න නිසා මෙයාලත් එක්ක වැඩ කරන්න හරිම ලේසි. මේ තමයි තලවතුගොඩ තියෙන GB restaurant Google Map එකෙත් ඉන්නවා හොයාගන්න හරිම ලේසි ඔයගොල්ලන්ට. මේ වගේ වීඩියෝ දිගටම බලන්න අනිවාර්යයෙන්ම මාව ෆලෝ කරලා තියාගන්න. අපි දැන් හැම ප්ලැට්ෆෝම් එකේම ඉන්නවා.